අද අපි කතා කරන්න යන්නේ ඇන්ටි එපිලෙප්ටික් ඩ්‍රග්ස් වල liver enzyme inducing drugs සහ liver enzyme inhibiting drugs ගැන. Liver enzyme inducing drugs වලට උදාහරණ තමයි ඔක්ස්කාබමසිපයින්, කාබමසිපයින්, ෆෙනිටොයින්, ෆීනෝබාබිටෝන්. Liver enzyme inhibiting drugs තමයි valproate, lamotrigine, topiramate, ethosuximide යන drugs. එතන liver enzyme inducing drug එකක් සමග තවත් drug එකක් ගත්තොත් මොකද වෙන්නේ කියලා අපි බලමු. Liver enzyme inducing drug එකක් සමග තව drug එකක් ගත්තොත් අපේ ඇඟේ liver enzyme වැඩි වෙලා මේ අනිත් drug එක ඉක්මනට මෙටබොලයිට් වෙලා ඉෆෙක්ට් එක නැති වෙලා යනවා. ඒ වගේ දෙයක් සිද්ධ වෙන මේන්ම ඩ්‍රග් එක තමයි ඕරල් කොන්ට්‍රසෙප්ටිව්. එහෙනම් liver enzyme inducing drug එකක් සමග ඕරල් කොන්ට්‍රසෙප්ටිව් එකක් ගන්නවා නම් අපිට ඉෆෙක්ට් එක එන්නේ නෑ මේ ඕරල් කොන්ට්‍රසෙප්ටිව්ස් වල. එහෙනම් ඒ වගේ පේෂන්ට් කෙනෙකුට අපි නොන් හෝමෝනල් මෙතඩ් එකක් පාවිච්චි කරන්න කියලා ඇඩ්වයිස් එකක් දෙන්න ඕනි. ඒ වගේම තමයි liver enzyme inducing drugs ගන්නකොට අපේ ඇඟේ ෆෝලික් ඇසිඩ්, විටමින් D වගේ දේවල් ඉන්ක්‍රීස් වෙනවා ඩිස්ට්‍රක්ෂන් වෙන එක. එහෙම වුණාම ෆෝලික් ඇසිඩ් ඩිස්ට්‍රක්ෂන් වෙලා මෙගලොබ්ලාස්ටික් ඇනීමියා තත්ත්වය ඇති වෙනවා. විටමින් D අඩු වෙලා බෝන් ප්‍රොබ්ලම්ස් ඇති වෙන්න පුළුවන්. ඒ තමයි liver enzyme inducing drugs සමග තවත් ඩ්‍රග් එකක් ගත්තොත් ඇති වෙන දේ. Liver enzyme inhibiting drugs ගත්තොත් අපේ ඇඟේ liver enzyme අඩු වෙලා ඒත් සමග ගන්න ඩ්‍රග් එක හෙමින් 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 මෙටබොලයිට් වෙලා ඒකේ එෆිකසි එක වැඩි වෙනවා. එහෙනම් එෆිකසි එක වැඩි වෙලා ඒක ටොක්සික් වීමේ හැකියාව වැඩි වෙනවා. මේවා තමයි liver enzyme inducing drugs සහ liver enzyme inhibiting drugs නිසා ඒවත් සමග තවත් ඩ්‍රග් එකක් ගන්නකොට ඇති වෙන.